ආයුබෝවන් ඔයගොල්ලෝ හැමදෙනාටම ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ Microsoft Excel පාඩම් මාලාවත් එක්කයි. අද අපි දෙවෙනි කොටස මගින් අපි පළවෙනි කොටස introduction එක ගැන කතා කරා. අපි දෙවෙනි පාඩම මගින් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද මේ Excel sheet එකට data enter කරන්නේ, ඒ වගේම data edit කරගන්නේ, ඒ වගේම Excel sheet එකක් නිවැරදිව save කරගන්නේ කොහොමද, ඒ වගේම Excel sheet එකක් insert කරගන්නේ කොහොමද, ඒ වගේම delete කරගන්නේ කොහොමද, ඒ වගේම sheet එකක් hide කරගන්නේ කොහොමද, rename කරගන්නේ කොහොමද, color කරන්නේ කොහොමද, මේ ආකාරයේ කරුණු කිහිපයක් පිළිබඳව අපි අද වීඩියෝ එක හරහා සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. මුලින්ම අපි බලමු කොහොමද නිවැරදිව අපි worksheet එක save කරගන්නේ කියලා. හරි, එහෙනම් අපි බලමු මුලින්ම කොහොමද Excel sheet එකක් නැත්නම් Excel Worksheet එකක් නිවැරදිව save කරගන්නේ කොහොමද කියන කාරණාව අපි බලමු. මුලින්ම ඔබ බලන්න මේ file tab එක click කරන්න. මෙතන තියෙනවා save as, open, close, ඒ වගේම new, print මේ ආකාරයට ඔබට මේ option කිහිපයක් තියෙනවා. ඔබ දන්නවා new කියන tab එක හරහා ඔබට අලුතෙන්ම document එකක් ගන්න, Excel sheet එකක් අලුතෙන්ම ගන්න, ඒ වගේම මෙතන තියෙනවා templates. අපි කතා කරා ඕනෑම ආකාරයක templates මෙතන තියෙනවා. ඔබට කැමති ඔබේ අවශ්‍යතාවයට ගැලපෙන ආකාරයට ඉතා ඉක්මනින් ඔබට යම් කිසි කාර්යයක් කර ගැනීමට අවශ්‍ය නම් ඒ අවශ්‍ය templates ඔබට මෙතනින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. sample templates ප්‍රමාණයක් ලබා දෙලා තියෙනවා. ඔබට මේ අවශ්‍ය ඕනෑම template එකක් ඔබට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මේ අදාළ template එක උඩට ගිහිල්ලා click කරලා create කියලා දුන්නාට පස්සේ ඔබට ඒ අදාළ template එක මේ විදිහට ඔබේ worksheet එකට ඔබේ apply වෙනවා. ඉතින් ඔබට මේ ඕනෑම එකක් edit කර ගැනීමේ හැකියාව ඊට පස්සේ තියෙනවා. ඉතින් ඒ ආකාරයට ඔබට පුළුවන් template එකක් පාවිච්චි කරන්න. ඒ වගේම තමයි මේ recent කියන එකෙන් ඔබ මෑතකදී Excel එකකින් වැඩ කරා නම් මේ ඒ වැඩ කරපු worksheet තමයි මෙතන පෙන්නන්නේ. ඉතින් මේක ක්ලික් කිරීම මගින් ඔබට ඒ අවශ්‍ය worksheet එක open කර ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් කරන්න තියෙන්නේ මෙතන open කියන එක හරහා ඔබට ඔබ කොතනක හරි save කරලා තියෙනවා නම් ඒ අදාළ worksheet එක තෝරලා මෙතන open දුන්නාට පස්සේ අදාළ worksheet එක open වෙනවා. මම අලුත්ම sheet එකක් ගන්නවා. control n කියන keyboard එකේ මම control n කියන shortcut key එක පාවිච්චි කරලා අලුතෙන්ම worksheet එකක් ලබා ගත්තා. මම මේ worksheet එක දැන් මුලින්ම save කරන ආකාරය තමයි කියලා දෙන්න හදන්නේ. අපි බලමු මුලින්ම මෙන්න මෙතන තියෙනවා save as කියලා. මේ save as කියන එක click කරාට පස්සේ ඔබට අවශ්‍ය තැන ඔබ තෝරලා මේ ආකාරයට අපි හිතමු කොළඹ දිස්ත්‍රික්කයට තමයි අපි කොළඹ කියලා type කරනවා file name එක විදිහට. ඉතින් මේ විදිහට file name එකක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම ඔබට පේනවා ඇති මේ bar එකට යටින් තියෙනවා save as type කියලා. ඒක මේ ආකාරයට click කරාට පස්සේ මෙතන තියෙනවා ඔබට types කිහිපයක් ඕනෑම ආකාරයකට save කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතනදී ඉතාම වැදගත් ෆයිල් ටයිප් එකක් විදිහට තියෙනවා මේ PDF. ඔබ PDF කරගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔබ කරපු Excel sheet එක ඔබට මෙන්න මෙතනින් පුළුවන් PDF කියන ටයිප් එක තෝරලා save කරගන්න. ඔබේ අවශ්‍ය ආකාරයට ඔබ edit කරලා ඉවර වුණාට පස්සේ ඒක PDF කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔබට පුළුවන් මේ PDF කියන ටයිප් එක තෝරලා ඔහම ක්ලික් කරලා save කරාට පස්සේ ඔබට ඒ අවශ්‍ය document එක PDF වෙනවා. ඔබ දන්නවා PDF කරන්න කරොත් ආය ඔබට edit කරගන්න අමාරුයි. අපි මොකොත් අපි data enter කරලා නැහැ. his worksheet එකක් නිසා අපි Excel worksheet කියන type එක දීලා මේ ආකාරයට save කරගන්නවා. ඉතින් එහෙම save කරගත්තට පස්සේ ඔබට පේනවා මෙන්න මෙතන විදිහට title bar එකේ පෙන්නනවා ඔබට කොළඹ කියන නමින් මේ Excel worksheet එක save වෙලා තියෙනවා. මම හිතනවා ඉතාමත් පැහැදිලි ඇති ඔබට කොහොමද worksheet එකක් නිවැරදිව save කරගන්නේ කියලා. හරි, දැන් අපි කතා කරමු කොහොමද මේ worksheet එකකට data enter කරගන්නේ කියලා. ඉතාමත් වැදගත් ඔබට මේ කාරණාව. data enter කරගන්නේ කොහොමද කියන ආකාරය අපි බලමු. දැන් ඔබ දන්නවා මේ ආකාරයට
ඇක්ටිව් සෙල් එක පාවිච්චි කරලා අපිට data enter කර ගැනීමේ හැකියාව තියෙනවා. හිතන්නකෝ අපි data මේ ආකාරයට enter කරන්න පුළුවන් keyboard එකෙන් type කරන්න පුළුවන් arrow keys වලින් මේ down arrow key එක මගින් ඒවා මේ ආකාරයට ඔබට data type කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ ආකාරයේ down arrow key එක මගින් ඔබට පල්ලෙහාට data enter කර ගන්න පුළුවන්. ඒ වගේම ඔබට පුළුවන් අපි බලමු මෙතන මේ ආකාරයට ඔබට data enter කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබට ඕනි නම් left එකට ගන්නත් පුළුවන් arrow keys වලින් right side එකටත් ගන්න පුළුවන්. ඒ වගේම ඔබට මේ ඊතල පාවිච්චි කරලා keyboard එකේ ඉහළට පහළට වමට දකුණට ගෙන යාමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ආකාරයට ඔබට active cell එක පාවිච්චි කරලා ඔබට data enter කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි අපි දැන් බලමු කොහොමද මේ enter කරගත්තු data එකක් කොහොමද අපි වෙනස් කරගන්නේ කියලා. දැන් ඔබට ඕන කියලා අපි උදාහරණයක් විදිහට හිතමු. මෙතන ඔබට පේනවා ඇතිනේ 700 කියලා තියෙනවා. මේ 700 කියන එක data එක ඔබට වෙනස් කරගන්න ඕනේ. එතෙන් එන්න ඕන 600. ඉතින් ඔබ edit කරගන්න අවශ්‍යතාවයක් ආවොත් අපි දැන් බලමු මේ නිවැරදිව කොහොමද මේක edit කරගන්නේ කියලා. ඔබ මේ ආකාරයට ඔබේ active cell එක double click කරන්න. ඒ විට ඔබට මේ ආකාරයට cursor එක එනවා. cursor එක මගින් මෙහෙම ඒක erase කරලා අපිට 600 enter කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහටම ඔබ බලන්න මෙහෙම cursor එක දැන් ඔබට active cell එක මේ cell එක උඩින් ගෙනත් තිබ්බට පස්සේ ඔබට පෙන්වනවා මේ formula bar එකේ මේ 800 වැටිලා තියෙනවා. ඉතින් මෙතනත් ඔබට මෙහෙම delete කරලා keyboard එක හරහා ඔබ හිතන්න එතනත් අපි 600 දැම්ම කියලා. ඒ ආකාරයට ඔබට 600 දාලා enter කරාට පස්සේ ඒක ඔබේ cell එකට apply වෙනවා. ඉතින් මේ ආකාරයට මේ ක්‍රම දෙක මගින්ම ඔබට පුළුවන් ඔබ කලින් ඇතුළත් කරපු data එකක් edit කර ගැනීමේ හැකියාව තියෙනවා. ඔබේ active cell එක double click කරලා ඊට පස්සේ ඔබට cursor එක එනවා. cursor එකකින් ඔබට මේ අවශ්‍ය එක edit කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔබට පැහැදිලි ඇති කියලා කොහොමද Excel එකකින් data enter කරගන්නේ, ඒ වගේම enter කරගත්තු data එකක් කොහොමද අපි edit කරගන්නේ කියන කාරණාව පිළිබඳව ඔබට පැහැදිලි අවබෝධයක් ලැබෙන්නට ඇති කියලා මම විශ්වාස කරනවා. අපි බලමු ඊළඟට කොහොමද මේ worksheet එකක් කියලා අපි මේ සම්පූර්ණ කොටසට අපි worksheet එකක් කියලා අපි හඳුන්වනවා. මේක ගොඩාක් ලොකු worksheet එකක්. ඉතින් ඔබට මේ පොඩ්ඩ කොටසයි මෙතනදී පේන්නේ. නමුත් ඉතාමත් විශාල ප්‍රමාණයේ worksheet එකක් තමයි මේ දක්නට ලැබෙන්නේ. ඔබ බලන්න මේ යට තියෙනවා sheet 1, sheet 2, sheet 3 ඒ ආකාරයට ඔබට මෙහි මොකුත් data එකක් enter කරලා නැති නිසා මේ වෙනස පේන්නේ. අපි හිතමු මේක ඔන්න බලන්න මම ඒකේ color එකක් දානවා. yellow color එක. ඊට පස්සේ 3 කියන එකේ අපි දානවා green color එක. දැන් ඔබට පැහැදිලිවම හොයාගන්න පුළුවන් අපි කලින් එකේ data enter කරලා තියෙනවා. දෙවෙනි එකේ yellow color එක අපි දැම්මා. තුන්වෙනි එකට අපි green color එක දැම්මා. මේක data sheet එකක් ලබා ගන්න කියන එක අපි කතා කරමු. මෙන්න මෙතන තියෙන චූටි අතක් වගේ ඔබට පේනවා ඇති. insert worksheet කියලා වැටිලා තියෙනවා. cursor එක ලං කරාට පස්සේ ඔබ බලන්න මේක click කරාට පස්සේ අර sheet 4 sheet 5 මේ ආකාරයට ඔබට මේක click කිරීම මගින් worksheet එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එකම Excel sheet එක තුල worksheet ගණනාවක් ඔබට ලබා ගැනීමේ පහසුකම මේ හරහා ලබා දීලා තියෙනවා. ඉතින් ඔබේ කාර්යයන් පහසු කර ගැනීම සඳහා ඉතාමත්ම මේ දේවල් ඔබට ප්‍රයෝජනවත් වේවි කියලා මම හිතනවා. දැන් බලන්න අපි ඊළඟට කතා කරමු. දැන් හිතන්න මම මේ worksheet එක දැන් අපි කොළඹ district කියලා අපි save කරා කලින් worksheet එක. ඉතින් ඔබට මේ කොළඹ දිස්ත්‍රික්කයේ අපි හිතන්න කොළඹ දිස්ත්‍රික්කයේ විශේෂිත වූ නගරවලට ඔබට යම්කිසි තොරතුරු ඇතුළත් කර ගැනීම සඳහා තමයි දැන් ඔබ මේ worksheet එක නිර්මාණය කරන්නේ. ඔබට ඒ නිසා මේ හැම worksheet එකක්ම ඒ අදාළ නගරය
නගරයේ නමින් ඔබට මේ worksheet එක rename කරගැනීමේ අවශ්‍යතාවයක් තියෙනවා. දැන් අපි බලමු මුලින්ම මේ worksheet එක rename කරගන්නේ කොහොමද කියලා. දැන් බලන්න මේ worksheet එක උඩට ගිහිල්ලා ඔබ right click කරාට පස්සේ ඔබට පේනවා මෙතන rename කියලා option එකක් ඔබට පේනවා ඇති. අපි ඒක click කරාට පස්සේ මේ ආකාරයට worksheet එක ඔබට rename කරගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු මහරගම. අපි ඒ sheet එක මහරගම කියලා rename කරගත්තා. ඊළඟ worksheet එක අපිට rename කරගන්න ඕනේ. ඒක අපි rename කරගන්නවා හෝමාගම. ඒ විදිහට. ඊගා worksheet එක අපි rename කරගන්නවා අතුරුගිරිය. ඔය ආකාරයට. ඉතින් මේ ආකාරයට ඔබට ඕනෑම ආකාරයකට ඕනෑම නමක් යොදාගෙන මේ worksheet එක rename කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි හිතන්න අපි තව worksheet එකක් ගත්තා කියලා. ඒ worksheet එක අපි rename කරනවා බත්තරමුල්ල. හරි. දැන් අපිට ඕන මහරගම ගාවට මේ බත්තරමුල්ල කියන worksheet එක ගේන්න ඕන මහරගම ළඟට. අපි data enter කරගෙන යනවා. අපිට ඕන වෙනවා මහරගම කියන worksheet එකට පස්සේ හෝමාගමනේ තියෙන්නේ. හෝමාගම නැතුව අපිට මේ බත්තරමුල්ල කියන worksheet එක මෙතෙන්න ගේන්න ඕන. ඒක අපි කරන්නේ බත්තරමුල්ල කියන worksheet එක උඩ ඔහම click කරගෙන ඔබට පේනවා ඇති එතකොට මේ වෙනස් වුණා නිකන් පොඩි sheet එකක් වගේ කළු පාට dot එකකුත් එක්ක වෙනස් වෙලා තියෙනවා. ඒ ආකාරයට අපි click කරගෙනම මෙහෙම drag කරලා මෙන්න මෙතන මේ ඔබට පේනවා ඇති කළු පාට ඊතලයක් ආවන්න එතෙන්ට දානවා. එතකොට ඔබට පේනවා ඇති මහරගමට ගාවින් බත්තරමුල්ල worksheet එක add වෙලා තියෙනවා. ඉතින් මේ ආකාරයට ඔබට පුළුවන් මේ අවශ්‍ය විදිහට ඒ worksheet ඕනෑම තැනකට මේ ආකාරයට ගෙනියාමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන ඔබ මහරගම කියන තැනින් ඔබ හිතන්න අලුත්ම ඔබට worksheet එකක් අවශ්‍යයි ඊගාවට කියලා මහරගම කියන තැන click කරලා insert කියන මෙතන තියෙන option එකක්. insert කියන option එක click කරාට පස්සේ මෙතන තියෙන worksheet කියලා තියෙන එක okay කරාම මහරගමට කලින් ඔබට worksheet එකක් add වෙලා පෙන්නනවා. ඒ වගේ මහරගමට පස්සේ ඔබට worksheet එකක් ඕන නම් බත්තරමුල්ල කියන එක උඩ click කරා insert කියලා දුන්නා worksheet කියන එකට okay කරා මේ මහරගමට පස්සේ sheet 8 කියන worksheet එක වැඩිලා තියෙනවා. මම හිතනවා ඔබට පැහැදිලි ඇති කියලා. ඔබට ඒ ආකාරයටත් worksheet එකක් insert කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් අපි මෙතනිනුත් පුළුවන් අපිට sheets enter කරගන්න. ඒ වගේම අදාළ තැනකට ඔබට ඕනි නම් ඒ අවශ්‍යතාවය මත එතනද ඔබට worksheet එකක් insert කරගැනීමේ හැකියාව තියෙනවා. මේ ආකාරයට ඔබට worksheet එකක නම වෙනස් කරන්නේ කොහොමද? worksheet එකක් insert කරන්නේ කොහොමද කියන ආකාරය පැහැදිලි ඇති කියලා මම හිතනවා. හරි. දැන් අපි බලමු දැන් worksheet එකක් insert කරගන්න අපි දන්නවා. ඒ වගේම worksheet එකක් rename කරගන්න අපි දන්නවා. දැන් හිතන්න ඔබට මේ sheet 7 කියන worksheet එක ඔබට මෙතනට අවශ්‍ය නැහැ. ඒක අපිට delete කරගන්න ඕන කියලා. එහෙම ඔබට delete කරගැනීමේ හැකියාව තියෙනවා. එකවරම මේ worksheet එක delete කරගන්නට පුළුවන්. ඒක තමයි right click කරා sheet එක උඩට ගිහිල්ලා delete කියන එක click කරාට පස්සේ ඔබට පේනවා ඇති sheet 7 කියන worksheet එක delete වුණා. ඔබට ඒ ආකාරයට ඔබට worksheet එකක් delete කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔබට පැහැදිලි ඇති කියලා. අවශ්‍ය sheet එක උඩ click කරා right click කරා delete කියන එක click කරාට පස්සේ ඒ worksheet එක delete කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් තව ඔබට දෙයක් මම කියලා දෙන්න හදන්නේ. මෙතන ඔබ බලන්න අතුරුගිරිය කියලා තියෙන sheet එකට පස්සේ තියෙනවා sheet 5 කියලා. පේනවා ඇති ඔබට මේ sheet 5 කියන worksheet එක අපිට ඕන මේ worksheet එක delete කරගන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට ඕන මේ sheet එක හංගලා තියාගන්න. දැන් ඔබට ඒ පහසුකම තමයි මම කියලා දෙන්න හදන්නේ. sheet 5 කියන එකට right click කරන්න. click කරාම ඔබට පේනවා ඇති මෙතන hide කියලා option එකක් තියෙනවා. මේක එකපාරක් click කරාට පස්සේ බලන්න sheet 5 කියන worksheet එක hide වෙලා තියෙනවා. අපි බලමු අතුරුගිරිය කියන sheet එකත් hide කරන්න මේ hide
අතුරුගිරිය කියන එක හයිඩ් වුණා. ඔබට ඕන නම් නැවත අතුරුගිරිය කියන ෂීට් එක අපිට මෙතන පේන්න විදිහට හදා ගන්න නැත්නම් මේ අන්හයිඩ් කරගන්න ඕන නම් මෙතන පුළුවන් හයිඩ් කියන එකට යටින් තියෙනවා අන්හයිඩ් කියලා. අපිට ඒක ක්ලික් කරාට පස්සේ මෙතන පෙන්නනවා අපි හයිඩ් කරන ලද ෂීට්ස් වල නම් ටික පෙන්නන මෙතන. ඔබ ෂීට් 5 කියන එක අපි හයිඩ් කරා. අතුරුගිරිය කියන ෂීට් එක අපි හයිඩ් කරා. ඉතින් අපිට ඕන අතුරුගිරිය කියන ෂීට් එක නැවත ලබා ගන්න. එහෙනම් ඒක අපි සිලෙක්ට් කරලා ඕකේ කරාට පස්සේ මේ අතුරුගිරිය කියන ෂීට් එක නැවත අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබට දැන් පැහැදිලි ඇති ෂීට් එකක් ඩිලීට් කරගන්නේ කොහොමද? ඒ වගේම ෂීට් එකක් හංගලා තියාගන්නේ කොහොමද? හංගලා තියාගත්ත ෂීට් එකක් ඔබට නැවත ලබා ගන්නේ කොහොමද කියන ආකාරය පිළිබඳව ඔබට පැහැදිලි ඇති. අපි ඊළඟට කතා කරමු තවත් ඉතා වැදගත් දෙයක් ගැන. මම හිතනවා ඔබට මේ සියල්ල පැහැදිලි ඇති කියලා. ඔබට මම තව දෙයක් කියලා දෙන්න හදන්නේ. මේ දැන් අපි ලබාගත්තු මේ වර්ක්ෂීට් එකක් අපිට කලර් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔබ හිතන්න මේ මහරගම කියන වර්ක්ෂීට් එක ඔබේ data enter කරලා ඉවරයි. ඒ වර්ක්ෂීට් එක complete ගොබාති. ඒ නිසා අපිට පුළුවන් මේ complete වෙලා තියෙන වර්ක්ෂීට් එක මෙන්න මෙතන right click කරා tab color කියලා තියෙනවා. මේ tab color කියන option එක හරහා ඔබ හිතන්න අපි red color එක මහරගම කියන worksheet එකට ලබා දෙනවා. බලන්න මහරගම කියන worksheet එක red color වලින් පෙන්නනවා. ඉතින් ඔබ complete කරලා ඉවර, ඒ කියන්නේ data enter කරලා ඉවර complete worksheet එක අපි red color වලින් අපිට ලකුණු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පහසුකම් මගින් ඔබට විශාල ප්‍රමාණයේ data enter කරනකොට ඉතාමත් පහසු වෙනවා මේ ක්‍රමයන්. ඒ නිසා ඔබ මේ හොඳින් මතක තබා ගන්න. අපි හිතමු මේ ආකාරයටම හෝමාගම කියන නගරයත් ඒකෙත් අපි data enter කරලා ඉවරයි. ඒක අපි red color වලින් මේ ආකාරයට color කරගන්නවා. ඉතින් මත්තර මුල්ල කියන නගරේ අපි තව දුරටත් ඒක edit කරන්න ඕනේ. ඒක නිසා අපි ඒක green color වලින් color කරගන්නවා. අතුරුගිරියත් අපිට තව දුරටත් edit කර ගැනීමට අවශ්‍යයි. sheets data enter කර ගැනීමට අවශ්‍යයි. ඒ නිසා අපි අතුරුගිරිය කියන worksheet එකත් අපි green color වලින් color කරගන්නවා. මේ ආකාරයට ඔබට පුළුවන් worksheet එකේ මෙතන color මාරු කර ගැනීමේ මේ colors මාරු කර ගැනීමේ හැකියාව මේ ආකාරයට ලබා ගැනීමට පුළුවන්. ඉතින් මම හිතනවා ඔබට පැහැදිලි ඇති කොහොමද අපි අද පාඩම මගෙන් කතා කරා කොහොමද data එකක් enter කරගන්නේ Excel හරහා මේ data enter කරගන්නේ කොහොමද enter කරගත්තු data එකක් කොහොමද අපි edit කරගන්නේ ඒ වගේම කොහොමද නිවැරදිව data මේ worksheet එක save කරගන්නේ අපි ඒ කියන්නේ file tab එක ගැනත් කතා කරා. ඒ වගේම කොහොමද worksheet එක insert කරගන්නේ ඒ වගේම කොහොමද sheet එකක් delete කරගන්නේ ඒ වගේම කොහොමද sheet එකක් rename කරගන්නේ කොහොමද ඒ වගේම තමයි කොහොමද sheet එකක් color කරගන්නේ hide කරගන්නේ unhide කරගන්නේ මේ වගේ කාරණා පිළිබඳව අපි අද පාඩම මගින් සාකච්ඡා කරා. ඉතින් මේ වගේමත් ඉතාමත් වැදගත් පාඩමකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔබට සුබ දවසක්.